Hi guys, අද අපි YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක කරන්න යන්නේ මේ අපේ කට්ටියව හඳුන්වා දීම කරන්න යන්නේ. ආ දන්නවනේ ඉතින්. අපේ මගේ දෙපැත්තේ ඉන්නවා මේ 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 ඉන්නේ. මේ අපිත් ආවා. අය දන්නවනේ කොල්ලෝ ඉන්නවා තාම හොඳේ. ආ YouTube එකේ සැරිසරනවා හොඳේ අපි. හරි. මෙහෙමයි සීන් එක වෙන්නේ හරිද? මෙහාට වරෙන්. අනේ. මේගොල්ලෝ පෙන්නන්න ඕනේ. මේ තමයි අපේ ක්‍රියේටර් මහත්තයා. ඒ කියන්නේ අපේ YouTube channel එකේ අයිතිකාරයා. තේරුණානේ YouTube channel එකේ අයිතිකාරයා. අපේ මොකද්ද? හඳුන්වා දීමේ වීඩියෝ එක. හඳුන්වා දීමේ වීඩියෝ එක. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අපේ පළවෙනි වීඩියෝ එක, ෆස්ට් ෂෝට් වීඩියෝ එක. හරිද? මේ එතකොට අපි මේකේ බලාපොරොත්තු වෙන්නේ අපේ ක්‍රියේටර් මහත්තයා අපිට කලින් කියන්න දේවල් හදාගත්තු ටික තමයි කියන්නේ. හරිද? මොකද්ද මේ සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට හොල්මන් ඉන්න තැන් වගේම ෆන් කැප්ෂන් එකේ ඉතින් ෆන් එන්නේ ෆන් එකක් තියෙන වීඩියෝස් ඇති වෙනකන් දානවා. Try not to laugh ඔක්කොම දානවා. මේ ඉන්න අපේ කැමරමන් ඉතින් ඔය පේනවනේ කැමරමන්. දන්නවනේ. අනාගතේ අපේ සුපිරි කැමරමන් එයා තමයි. මේ ඉන්න අපේ අය මොනා ආතල් දිදි ආතල් එකේ hina චිල් එකේ කොල්ලෙක් චිල් එකේ ඉන්න කොල්ලෙක්. ඒක තමයි වැඩේ. හරිද? මේ තව අපි ප්ලේසස් තියෙනවා. ප්ලේසස් ඔයගොල්ලන්ට පෙන්නන්න ඒ වල ට්‍රැවල් කරන්නත් ඔයගොල්ලන්ට පුළුවන්. අපි ඒවත් අපි දාන්නම්. ඒ කමෙන්ට්ස් කරද්දිම ඒ ෆොටෝස් වලට අපි දාන්න ඔක්කොම දාන්න ෆොටෝස්. ඔයගොල්ලෝ මේව කරන්නේ අයියෝ ඔක්කොම. ඔයගොල්ලෝ අපි දැන් ඔය යන තැන්වල කොහෙද කියලා අහන කමෙන්ට් වලට අපි දාන මොනවද කියලා. ඒ වගේ දාන්න ඔයගොල්ලෝ ඉතින් ඔය සබ් එකක් දීලා මෙතන ලයික් කරලා මෙතන සබ්ස්ක්‍රයිබ් කරන්න ඔයාලා අනිවාර්යෙන් ලයික් එකක් දාන්න මෙතන ඕන අපේ කමෙන්ට් එකකුත් දාන්න හාද. මෙතන ලයික් කරන්න ඕන. මෙතන මේවට පේන මේ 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 හරි. ඒ කියන්නේ අපිට වැටෙන තැන ඔහොම ලයික් එකයි මේක මේ කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ගන්න ඕන. එහෙම සබ් එකක් දෙන්න ඕන කොල්ලෝනේ අපි පව්. ඒක නිසා හරිද? මේ වීඩියෝ එක ඇති ෂෝට් වීඩියෝ එකක් දැම්මා මචං අපිට තව දානවා, තව දානවා ඔයගොල්ලෝ අපිට ඒකට සබ් එකක් දෙන්න ඕන. අපේ ඉතුරු යාළුවෝ දෙන්නත් ආපුවම අපි මේ වගේ තව එකක් කරනවා. එහෙනම් කොල්ලෝ අපි ගියා. බයි.